සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම. ඉතින් මම අර කලින් වීඩියෝ එකේ කිව්වා වගේ මේ තියෙන මගේ setup එක තාම කිසිම දෙයක් ඉවර නැහැ. අලුත් මේසයක් මටම ඕන විදිහට හදාගත්තා. normal computer table එකක් නෙමෙයි. මටම ඕන විදිහට හදාගත්තා. මේ තියෙන මගේ monitors දෙක. ඉතින් මගේ system unit එක තියෙන පල්ලෙහා. ඉතින් ඒක ගැන කියන්න නෙමෙයි අතරම ආවේ. මම දැම්මා Aliexpress එකෙන් Yi Lite action camera එකක්. ඉතින් ඒ Yi Lite action camera එක කොහොමද හොඳද මගේ අත්දැකීම් මොනවද කියලා ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න ආවා. මොකද ගොඩක් කට්ටිය මේ Yi Lite එහෙම නැත්නම් E කියන action camera range එකට ගොඩක් කැමති. ඉතින් අද Yi Lite එක ගැන පොඩ්ඩක් කතා කරන්න කියලා ආවේ. මම මේ මහ ලොකුවට කැමරා ගැනවත් මහ ලොකුවට action cameraවත් mobile camera ගැනවත් දන්නේ නැහැ අනිත් YouTubers වගේ. හැබැයි මම ගත්තේයි මට එකෙන් වැඩක් වුණාද ගණන් කොහොමද සහ ටෙස්ට් ෆුටේජස් දෙක තුනක් දාන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමු Yi Lite action camera එක ගැන. වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න ඕනේ කලින් කරපු drop shipping අපේ සීරීස් එක ඉවර නැහැ. ඒකේ අනිත් වීඩියෝ එක දානවා. මම මේ පොඩ්ඩක් Yi Lite එක ගැන කතා කරන්න තමයි ආවේ. ඉතින් Yi Lite එක ගැන කතා කරනකොට ඔයගොල්ලෝ දන්නවා ගොඩක් මේ action camera ලෝකේ ගොඩාක් ලොකු පෙරලියක් කරන්නේ ඇත්තටම GoPro කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් GoPro කිලර් විදිහට තමයි එහෙම නැත්නම් GoPro එක වෙනුවට තමයි මේ Yi Lite එක එන්නේ. ඉතින් මේ Yi Lite එක ගත්තේ මම Aliexpress එකෙන්. Aliexpress එකෙන් Yi Lite එක ගන්න මට $70ක් වගේ තමයි ගියේ shipping එක. ඉතින් Yi Lite එක normally $90කට වඩා වැඩි වෙනවා. ඉතින් Black Friday deal එකකින් තමයි මම මේක අරගත්තේ. ඇත්තටම කියනවා නම් මේකට මට $70ක් ගියේ නෑ. ඒකට හේතුව තමයි මට full refund එකක් හම්බුණා. මට ආවේ product එකේ mic එකේ issue එකක් තියෙන නිසා. Aliexpress එකේ official Xiaomi ලගේ official seller ඉන්නවා. ඒකෙන් තමයි මම ගත්තේ. authorized නෙමෙයි official seller. ඉතින් එයාගෙන් ගත්තේ ඒගොල්ලෝ මේකට warranty එකකුත් දෙනවා. ඒගොල්ලෝ මට full refund එකක් දුන්නා. හේතුව තමයි මේකේ mic එකේ issue එකක් තියෙන නිසා. ඉතින් අපි කතා කරමු Yi Lite එක ගැන. Yi Lite එක ගැන කතා කරනකොට මට දැනෙච්ච දේ ගැන මම කතා කරනවා. මේක resolutions ගැන කතා කරනකොට image quality එක ඇත්තටම හොඳයි. image quality එක හොඳ තත්ත්වක තියෙනවා. මේක ඇත්තටම China වලින් තමයි මේ Xiaomi ගහන්නේ build කරන්නේ. මේකේ 4K quality එක තියෙනවා. 4K quality එකට තිබ්බට 20 fps තමයි මේකේ 4K record කරනවා නම් අපිට ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් 1080p යනවා නම් එහෙම නැත්නම් අපි 2K යනවා නම් අපිට පුළුවන් 30 frames per second 1080p යනවා නම් අපිට පුළුවන් 60 frames per second ගන්න. ඉතින් මම හිතන්නේ ලංකාවේ කවුරුත් වීඩියෝස් රෙකෝඩ් කරනකොට 4K quality එකෙන් රෙකෝඩ් කරලා ලංකාවේ අපිට දායි කියලා. මොකද 30GB වලින් මාසයක් අදින අපිට මොන 4Kද? ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් මම මේක එළියට අරගෙන ගියා. එළියට අරගෙන ගිහිල්ලා මම වීඩියෝ එකක් දාන්නම් අන්තිමේදී. මම මේක එළියට අරන් ගියා. එළියට අරන් ගිහිල්ලා ඔක්කොම කඩි පෙන්නන්නේ පැතුලේ තියෙනවද කියලා. මම මේ first time review එකක් කරන්නේ. ඉතින් මේ තියෙන්නේ Yi Lite එක මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. Yi Lite එක මේගොල්ලෝ Yi Lite එකත් එක්ක charger එකක් දෙනවා අපිට. ඊට අමතරව මේකේ තියෙනවා Yi Lite එකේ තියෙන thank you for choosing E කියලා ඒගොල්ලන්ගේ sticker එක මේක. ඊට අමතරව ඒගොල්ලන්ගේ user manual එක, ඊට අමතරව warranty එක. ඒ ඔක්කොම ටික මේ box එකේ include වෙනවා. charger එකක් තියෙනවා. ඉතින් charger cable එක තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි E එක Yi Lite camera එක. ඉතින් මේ Yi Lite camera එක තියෙන විශේෂත්වය තමයි on කරයින් පස්සේ ඔයගලන්ට පුළුවන් මෙහෙම display එකක් තියෙනවා. ඉතින් on කරයින් පස්සේ ඔයගලන්ට පුළුවන් මේක directly connect කරන්න ඔයගලගේ mobile phone එකට E app එක download කරගත්තායින් පස්සේ ඔයගලන්ට හැකියාව තියෙනවා මේක directly ඔයගලගේ mobile phone එකට connect කරන්න. mobile phone එකට connect කරලා ඔයගලන්ට මේකේ යන වීඩියෝ එක මොබයිල් එකෙන් කෙලිම බැලීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ පහසුකම ලබා දීලා තියෙනවා. මේකේ මම දැනට භාවිතා කරන වීඩියෝ රෙසලූෂන් එක තමයි 1080 60 frames per second. ඉතින් බැටරි ලයිෆ් එක ගත්තම ගොඩාක් හොඳ බැටරි ලයිෆ් එකක් තියෙනවා. 1080p භාවිතා කරනවා නම් අපිට පැය 2 විනාඩි 19ක් රෙකෝඩ් කරන්න පුළුවන් කියලා මේකේ පෙන්නලා තියෙනවා. ඉතින් හොඳ බැටරි ලයිෆ් එකක් තියෙනවා. ඇත්තටම ඊළගේ අනිත් රේන්ජස් බැලුවම E4K, E4K Plus වගේ ඒවා බැලුවම ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ තියෙන බැටරි ලයිෆ් එක ටිකක් අඩුයි. හැබැයි මේකෙත් 4K යනවා නම් බැටරි එක ඊට වඩා අඩු ප්‍රමාණයක් තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් ඇත්තම කතාව මේකයි. මම මේ කැම් එක ගත්තේ YouTube වීඩියෝස් කරන්න කියලා. මේ කැම් එකට එක්ස්ටර්නල් මයික් එකක් ගහන්න බෑ.
external mic එකක් මේ cam එකට ගහන්න බෑ. හැබැයි E4K Plus කියන brand එකට ගහන්න පුළුවන්. ඉතින් මේකට external mic එකක් ගහන්න බෑ. external mic එකක් ගහන්න බැරි වුණාට මේකේ internal sound එක නරකම නැහැ. හැබැයි හොඳකුත් නැහැ. ඒකට හේතුව දැන් ඔයගොල්ලෝ GoPro වගේ brand එකක් ගත්තොත් එහෙම GoPro brand එකේ ඇත්තටම mics 3ක් use වෙනවා. mics 3ක් හෝ 4ක් use වෙන brand එක මම කියන්නේ 6 7 8 වගේ වෙනකොට ඒක තව improve කරලා තියෙනවා. ඉතින් මේකේ mics දෙකයි තියෙන්නේ. මම දන්නේ නැහැ ඔයගොල්ලන්ට පේනවද කියලා. mics දෙකක් තියෙනවා. ඒකෙනුත් එකක් වැඩ කරන්නේ නැහැ. ඒකයි මට refund එක හම්බුනේ. ඉතින් මේකේ sound එක ඇත්තටම quality එක ටිකක් මදි. okay මේ price එකේ හැටියට. හැබැයි ටිකක් මදි. ඒක නිසා external mic එකක් ගහන්න තැනකුත් මේකේ නැහැ. ඉතින් ඒකට ඔයාට සිද්ධ වෙනවා මොකක් හරි වෙන record එකක් use කරන්න මේකක් භාවිතා කරනවා නම්. ඒත් එක්කම බැලුවම මේකේ තියෙනවා image stabilization. ඇත්තටම මේකේ image stabilization එක ගොඩාක් හොඳයි. මොකද මම දැන් මේක record කරන්නේ Apple iPhone එකෙන්. Apple iPhone එකත් එක්ක Apple iPhone 8 එක. 8 ගන්නේද ඔබ? 8 Plus එක. ඉතින් මේ 8 Plus එකක් use කරන්නේ 8 Plus එකත් මේකත් compare කරාම 8 Plus එක ගොඩක් ඉස්සරහින් ඉන්නවා. ඉතින් sound එක sound wise ගත්තත් video wise ගත්තත් හැබැයි පුංචි වෙනසක් තියෙනවා. මේක රෑ කාලෙකදී මම ටෙස්ට් කරලා බැලුවා GoPro එකකුත් මම ටෙස්ට් කරලා බැලුවා E Lite එකත් අපි රෑකදී එහෙම නැත්නම් low light situations වලදී නම් මෙලෝ රහක් නැහැ ගන්න දෙයක් නැහැ. මොකද ඇත්තම කතාව කියනවා මේකේ ISO settings මට configure කරන්න පුළුවන්. ඒත් ISO 800ට වඩා උඩ යනවා නම් ලොකු noise එකක් තියෙනවා. ඒක normally camera හැම එකම තියෙන එකක්. ඒ වුණාට ISO 800ට වඩා පහළ range එකේ අපි භාවිතා කරනකොට නම් ගොඩාක් අමාරුයි අපිට ගොඩක් external lights දාන්න වෙනවා. ගොඩක් මූණ එහෙම පැහැදිලිව ගන්න ඕන නම්. ඉතින් ඒක මේකේ තියෙන issue එකක් නෙමෙයි. ගොඩාක් ගතත් ඔයා normally පොඩ්ඩක් බලන්න GoPro Hero 7 මම 8 එක ගැන ලොකු අවධානයක් යොමු කරලා නැහැ තාම. 7 එක දිහා බලන්න ඒකෙත් low light එක මාරම out. ඉතින් ඒ action cameras වල හැටි. ඉතින් මේ action camera එකේ තියෙන ඇත්තටම plus point එක තමයි battery life එක ගොඩක් හොඳයි. video එකත් අඳුරු නැත්තම් එළියක beach එකක දවාලක වගේ ඔයා ගන්නවා නම් ඇත්තටම ගොඩක් හොඳයි quality එක එහෙම image quality එක ඊට වඩා ගොඩක් හොඳයි ඇත්තටම. ඉතින් මේ හැම දෙයක් එක්කම $70ට නම් හොඳටම වටිනවා. හැබැයි $90ක් 100ක් වගේ ගානකට ගන්න එක නම් ඇත්තටම තේරුමක් නැහැ. ඊට වඩා හොඳයි ඔයාගේ තියෙන ෆෝන් එකක් මොකක් හරි විකුණලා ඔය අලුතින් ගහලා දිනවා මං හිතන්නේ මේ කාගේද මේ Huawei ලගේ අලුත් සීරීස් එකක් එනවා. අන්න ඒ සීරීස් එකේ ෆෝන්ස් වල තියෙන කැමරාස් උත් ගොඩක් හොඳයි. ඉතින් අලුත් YouTuber කෙනෙක් නම් මම නම් කියන්නේ ඒකකට යන්නේ හොඳයි. මොකද මයික් එකකුත් ගහන්න පුළුවන්. මේ වගේ මයික් එකක් අරගෙන ඉවර වෙලා ගහලා කෙලිම වැඩේ පටන් ගන්න පුළුවන්. හැබැයි image stabilizations ඒවා අඩුයි. මේකේ image stabilization එක මාරම හොඳයි. GoPro එක compare කරනකොට අතරම හොඳ ස්ටෑන්ඩඩ් එකක තියෙනවා මේකේ image stabilization එක. ඉතින් E Lite එක අරගෙන තේරුමක් නැහැ අතට. මොකද මගේ wife ගේ iPhone එක තියෙනවා. ඉතින් ඒකෙන් මම record කරන්නේ. E Lite එකක් අරගෙන තේරුමක් නැහැ. හැබැයි මට මේක free හම්බුනේ. ඉතින් මම මේකෙන් පුළුවන් තරම් වැඩ ගන්නවා අනිවාර්යයෙන්ම. ඉතින් ඉස්සරහටත් මම videos record කරනවා. මම මේකේ sample videos ටිකක් දාන්නම් edit කරපු නැති. මොකද ගොඩාක් YouTube එකේ තියෙන ඒවා අනිවාර්යෙන් edit කරපුවා තියෙන්නේ. ඉතින් ඕගලන්ට හරි අවබෝධයක් ගන්න බෑ. මම record කරන video එකේ iPhone video එකයි iPhone 8 Plus video එකයි මේකයි දෙක එකට දාන්නම්. audio එක නම් දාන්න විදිහක් නැහැ. sorry වෙන්න ඕනේ. මොකද හේතුව මේකේ audio වැඩ කරන්නේ නැහැ. මට refund එකකුත් හම්බුනේ ඒක නිසා. ඉතින් මේ ඔනෝක තමයි මට මේක ගැන කියන්න තියෙන්නේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට යම්කිසි අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා E Lite එක ගැන. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න ආසාවක් එහෙම තියෙනවනේ පළහැර රතු පාට බටන් එක ප්‍රෙස් කරන්න subscribe බටන් එක ඒත් එක්කම bell icon එකත් ප්‍රෙස් කරන්න අනිවාර්යෙන් මම ගොඩක් වීඩියෝස් අරගෙන එනවා ගිය ටිකේම බැරි වුණා වීඩියෝස් දාන්න ඉතින් දැන් පට් ගාලා පුළුවන් තරම් වීඩියෝස් හදන්න තා බලන්නේ ඉතින් ඔයගලන්ගේ ප්‍රශ්න අමතක නැහැ Facebook එක පිරෙන්න දැන්ටමත් ප්‍රශ්න ඇවිල්ලා තිනවා මම පුළුවන් තරම් reply කරන්න උත්සාහ කරනවා හැබැයි මාත් මේ දවස්වල ගොඩාක් හිර වෙලා තින්නේ අලුතින් shift වෙච්ච නිසා වෙන තැනකට ඉතින් මේ හැම දෙයක්ම හදාගෙන අපි drop shipping වීඩියෝ එකෙන් හම්බ වෙමු එතකන් ගිහින් එන්න